ඉතින් කොහොමද සැපේ ඉන්නවද සනීපෙන් ඉන්නවද? කොහොම හරි ඔයාලා හැමෝම හොඳින් ඉතින් කියලා මං හිතනවා. ඉතින් අද Mr.photos YouTube channel එකේ මේ වීඩියෝ එක කතා කරන්න යන්නේ Premiere Pro වල text tool එක ගැන එහෙම නැත්නම් typing tool එක ගැන. ඉතින් මම හිතනවා අනිවාර්යයෙන්ම Premiere Pro කරන ඕගොල්ලෝ මේක හුඟක් අදත් වීඩියෝ එකක් වෙයි කියලා. channel එක subscribe කරන්න අමතක කරන්න එපා. like එක දාන්න අමතක කරන්න එපා. අපි හැක්මටම වීඩියෝ එකට යමු. ඔන්න ඉතින් මම දැන් Premiere Pro open කරනවා. open කරන්න කියන්නේ මම දැන් open කරන්නේ තියාගත්තා. හරි. ඉතින් මම මෙතනින් තෝරන්නම් එක ප්‍රොජෙක්ට් එකක්. හරි. ගිහිල්ලා මම මේකේ effects workspace එකට යන්න. හරි. ඉතින් typing tool එක පාවිච්චි කරන කලින් අපි මේකට වීඩියෝ drop කරගෙනමු. ඉතින් මම දැන් දානවා වීඩියෝ එකක් මේකට. ඉතින් මේක තියෙන මේ සත්තු ඉන්න දාන්නවා. හරි. අපි ප්‍රොජෙක්ට් පැනල් එකට ඊට පස්සේ ප්‍රොජෙක්ට් පැනල් එකෙන් මේක දාන්නවා ටයිම්ලයින් එකට. ඉතින් මම මේවා ගැන වැඩි කතා කරන්න යන්නේ නැහැ. මොකද අපි කලින් මේ ටයිම්ලයින් එකයි ප්‍රොජෙක්ට් පැනල් එකයි ඉෆෙක්ට් කන්ට්‍රෝල් ගැන ඔක්කොම කතා කරලා තියෙන හින්දා. ඉතින් දැන් මෙතන ටෙක්ස්ට් එකක් දාගන්න යන්නේ. ඉතින් ඔන්න ඔහම. දැන් ඔන්න වීඩියෝක් තියෙනවා අපි සීක්වෙන්ස් එකක් හදාගත්තා. ඉතින් මම සීක්වෙන්ස් එකක් හදාගත්තේ වෙන මේ විදිහට. ඇත්තට වීඩියෝ ඕනෙත් නැහැ. නැත්නම් අපි බලමු මෙන්න මෙතන ප්‍රොජෙක්ට් පැනල් එකේ මෙතනින් සීක්වෙන්ස් එකක් හදාගන්න. මම මෙහෙම ලේසි හින්දා හදාගත්තේ. හරි. ඉතින් දැන් අපි යමු ටයිපින් ටූල් එකට. හරි. ඔන්න ටයිපින් ටූල් අපේ ටූල් බාර් එකේ තියෙනවා මෙන්න මෙතන. මේ ටයිප් ටූල් එක. T තමයි ෂෝට්කට් එක. ඉතින් ටයිපින් ටූල් එක ගත්තට පස්සේ ඔයගොල්ලෝ මෙතන ටයිම්ලයින් එක මොනවා කරත් වැඩක් නැහැ. හරි. ඉතින් ඔයගොල්ලෝ ටයිප් කරනවා නම් මොකක් හරි වෙන්න මෙතන ප්‍රෝග්‍රෑම් මෝනිටර් එකේ ගිහිල්ලා left click කරන්න ඕනේ. ඉතින් left click කරද්දී ඔයගොල්ලෝ පේන්නේ cursor එක වෙනස් කරලා මේ V press කරලා මම selection tool එක ගත්තොත් හරිද selection tool එක වෙන මේ වගේ. හැබැයි typing tool එක select කරලා ඉද්දි program monitor එක ගියොත් වෙන මේ වගේ තමයි cursor එක පේනන්නේ. දැන් මම මෙතන left click කරනවා. click කරලා මෙතන මොකක් හරි type කරනවා. මම මෙතන type කරනවා animals කියලා. හරි. ඔන්න animals කියලා select type කරත්තා. දැන් මම මෙතන අපේ effect controls වලට යනවා. අපේ effect controls වල scale එක හදාන්න පුළුවන් කේස් එකක් නැහැ. හරි. හරි ඒක හරි. ඉතින් ඊට පස්සේ පාත යනවා. මෙතන ටෙක්ස්ට් කියලා. ඉතින් මෙතන මේ ඉෆෙක්ට් කන්ට්‍රෝල් එකේ තියෙන වීඩියෝ ඉෆෙක්ට්ස් කියලා. මේ වීඩියෝ ඉෆෙක්ට්ස් වල තියෙන ලේයර් එකට අදාළ සෙටින්ග්ස් ටික. උදාහරණයක් කිව්වොත් මෙන්න මෙතන තියෙන මේ ලේයර් එකට අදාළ සෙටින්ග්ස් ටික තමයි මෙතන මේ මොෂන් කියලා. එහෙම නැත්නම් වීඩියෝ ඉෆෙක්ට්ස් අතරේ පෙන්වන්නේ. මෙතන පාදට යද්දි තියෙන ටෙක්ස්ට් කියලා. මේ අපේ ටෙක්ස්ට් එක පෙන්වන ඇනිමල්ස් කියලා. මෙන්න මේක. ඉතින් මෙන්න මෙතන තමයි ටෙක්ස්ට් එකට අදාළ සෙටින්ග් සෙට් එක තියෙන්නේ මේ. ටෙක්ස්ට් එකේ ට්‍රාන්ස්ෆෝර්ම් එක ස්කේල් එක ඒවා මේවා ඔක්කොම ඊට අදාළ සෙටින්ග්ස් ටික තියෙන්නේ මෙතන. දැන් මෙතනම සයිස් වැඩි කරොත් මෙන්න මෙතෙන් තමයි සයිස් එක අඩු වැඩි ගන්න. හරි. ටෙක්ස්ට් එකේ ෆොන්ට් සයිස් එක අඩු වැඩි ගන්න මෙතනින්. මුකුත් වෙන්නේ නැහැ. ඒ මොකද ඊයොත් අපේ ටෙක්ස්ට් එක සිලෙක්ට් කරන්න හැමයි. ඉතින් අපි සිලෙක්ට් කරන්න ඕනේ. මෙන්න මේ වගේ ටයිපින් ටූල් එක මරගෙන අපේ ටෙක්ස්ට් එක මෙන්න මේ වගේ සිලෙක්ට් කරන්න ඕනේ. සිලෙක්ට් කළා මෙතන සයිස් එක අඩු වැඩි කරොත් හරි. එහෙම තමයි මෙතන සිලෙක්ට් කරලා නැතිව ඔයගොල්ලෝ ෆොන්ට් එක මාරු කරන්න හැදුවොත් එහෙම වෙන්නෙත් නැහැ. ඉතින් ඔයගොල්ලෝ ඒකටත් සිලෙක්ට් කරගන්නම ඕනේ. දැන් මේ වැඩේ හරියන්නේ නැහැ. හරි. මේක සිලෙක්ට් කර මේ ස්කේල් කරන්න යම කරන්න බෑ. අනිත් ඒ තමයි සිලෙක්ෂන් එක වෙලා තියෙන හින්දා හරියට සමහරවිට පැහැදිලිව මේක පේන්නෙත් නැහැ. ඉතින් මෙතන මේ සීන් එක ගන්නේ මොකද ඒවා ටයිපින් ටූල් එකකින්ද. ඔයගොල්ලෝ චුට්ටක් දැන් මෙහෙම ටයිපින් ටූල් එක අරගෙන ගිහිල්ලා ටයිම්ලයින් එක මෙහෙ හිස් තැනක් සිලෙක්ට් කරන්න. එතන මේක ඩිසෙක්ටිව් වෙනවා. හරියට සිලෙක්ට් කරන්න නැහැ. එහෙම ඔයගොල්ලෝ මූව් ටූල් එක ගන්න. එහෙම නැත්නම් සිලෙක්ෂන් ටූල් එක ගන්න V press කරලා. දැන් අපි සිලෙක්ෂන් ටූල් එක අරන් ඉන්නේ. දැන් බලන්න දැන් නැහැ. දැන් ඔයගොල්ලෝ සිලෙක්ෂන් ටූල් එක අරන් ඉද්දි මෙන්න මෙතන ටෙක්ස්ට් ලේයර් එකට සිලෙක්ට් කරන්න. ඉතින් ටෙක්ස්ට් ලේයර් සාමාන්‍යයෙන් පෙන්වන්නේ මෙන්න මේ වගේ රෝස පාටින්. හරි. දැන් මෙතන ටෙක්ස්ට් ලේයර් එක සිලෙක්ට් කරලා පස්සේ අපි ඉෆෙක්ට් කන්ට්‍රෝල්ස් වල ඉෆෙක්ට්ස් ටික පෙන්නනවා. දැන් ටික පාතට ගියපුවම මෙතන ටෙක්ස්ට් වලට අදාළ ඉෆෙක්ට් එක පෙන්වනවා. දැන් ඔයගොල්ලෝ මෙතන සයිස් එක අඩු වැඩි කරන තැනින් අඩු වැඩි කරොත් මෙන්න මේ විදිහට අරක සිලෙක්ට් කරන්නෙම නැතුව අපිට පුළුවන් මේ විදිහට සයිස් එක අඩු වැඩි කරන්න. ඒ වගේම තමයි ඔයගොල්ලෝ මෙහෙම සයිස් අඩු වැඩි කරන්න පුළුවන්. අනිත් එක තමයි ඔයගොල්ලෝ මෙන්න මෙතන යට ට්‍රාන්ස්ෆෝර්ම් කියන ඔප්ෂන් එකේ ස්කේල් එක අඩු වැඩි කරන්න. ඒ වගේම එතන පොසිෂන් එක හදාගන්න. හැබැයි වැඩේ මේකයි. දැන් මේක කරදරයි. හරි. මම පොඩ්ඩක් මෙතන මොනිටර් එකේ ක්වොලිටි දාන්න ෆුල් කියලා. දැන් මේ මෙහෙම කරදරයිනේ. ඔයගොල්ලෝ ඇත්තටම මේක පොසිෂන් කරන්න අමාරුයි. ඉතින් ඔයගොල්ලෝ ලේසි ක්‍රමයක් තියෙනවා. ඒ තමයි සිලෙක්ෂන් ටූල් එක අරන් ඉද්දි ඔයගොල්ලෝ මෙතන තියෙන ටෙක්ස්ට් කියලා ඔය නමත් පෙන්නන ඇනිමල්ස් කියලා අන්න ඒගොල්ලෝ ක්ලික් එකක් දාන්න. ක්ලික් එක දාපු ගමන් ඔයගොල්ලෝ ටෙක්ස්ට් එක වටේට වෙන මේ වගේ නිල් පාට පොඩි බොක්ස් එකක් වැහෙනවා. මේක වැහෙනාට පස්සේ ඔයගොල්ලෝ පුළුවන් මෙන්න මේ වගේ සිලෙක්ෂන් ටූල් එක පාවිච්චි කරලා
මේ ටෙක්ස්ට එක ඕගොල්ලොගේ මේ මොයිට මත ප්‍රග්‍රම් මොයිටරගේ මේ වක්ස්පේසේ ක්ස්පේසන මේ ඕල් මේ විය එක හට මෙට ගෙනියන් ඒගේ බෙන මෙතන මේ මුළුවලින් ඔගොල් පුලන්කම ලැබෙන මේක ස්කේල්ලප් ස්කේල් ඩවන් කරන්න ඉතින් මෙතනදී තව එක සී නැතිනවා ඒ තමා දැපට ෆොන්ට කඩුවලි කරත් මේ ටෙක්ස්ට එක ස්කේල්ලප් ස්කේල් ඩවන්න්නේ පොඩි සිගින් එක්කීම පැත්තර වෙන්න මෙහෙම ඒ මොකදිය දන්න ඔගොල් අපේ ඉෆෙක් කොන්ටරෝල් බේසික් විඩ බලනම් ප්‍රීම ප්‍රෝල එක හේතුම මෙතන ඇක පොයින්ට එක ඉති මෙත ඇක පොයින්ට ගැන වැඩි ලොකෝ පැදිරීමක් කරන්න නැහැ හැබැයි අපිට ඇක පොයින්ට පාචයන් පුලන් හොඳ ක්‍රමයක් හැදෙනවා දැන් අපිට මේ ඇක පොයින්ට ටෙක්ස්ට මැදර ගන්න ඕන නම් මොකද කරන්න ඕල ඇක පොයින්ට වෙනස් කරන වෙන්න මෙතන මේ මෙත ඇක පොයින්ට කියම ට්‍රන්ස්ෝර්මල ඉතින් ඇතින් වෙනස් කර වෙන්න මේ නැතවල සිලක්ෂන් ටුල්ල වැඩේ මේකයි දැන් කොහොමද හරි මැදවයාන්න ඕගන ගේස ඉතින් ඕල් බලම් වෙන්න මේ වගේ ඕගල මේ සිලක්ෂන් ටුල ලගට වෙනම වෙනස් වෙන මේක සරක එහෙමම මේ ඇක පොයින්ට උඩ ලෙෆ් ලික් කරගන්න ලෙවල් මූ කරලා ලෙෆ් ලික් කරගෙන ම කොන්ටරෝල් ප්‍රස්කාන් දැ මෙනගේ මැදි රත්වා ඩොට්ට කියෙන දැන් ඔල්ල වෙන්න මේ වගේ ස්නැප් එකක් බලන්නම බෙන්න මේ විදිරගොල් බලන් ඕගොල්ලගේ ඇක පොයින්ට ඔල ටෙක්ස්ට මැදරගෙන දැන් ඔල් බලන් වෙන්න මේ වගේ බයනතම ස්කේල කඩුරි ගන්න එමත්තන් මෙතන ෆෝන් සයිස කඩුරි ගන්න පොන් සයිසික නය කේස්නේ පොන් සයිසික යම කරන්න හරි අතින ස්කේල අඩුරිගන්න ඒතම හොඳමකම ඒවගේ ඔල් ටෙක්ට වෙනස් කරන්න ඔල්බ මෙ මෙතනින් ටෙක්ට වෙනස් කරන මෙතන ෆොන් කියලා ෆොන්ට වෙනස් කරන මෙතනින් ටහෝම ඇතින්නේ ඉතින් බෙන මේ වගේ ඕන ෆොන්ට එක මරගන්න පුල දැම මෙතන බෝල්ට කරන්නකු හරි ඉතින් ෆොන්ට ඇත් එක්කත් එක්ක මේක ඇක පොයින්ට වෙනස්සෙන ඇක පොයින්ට මන්නගෙන අන්තිම දාන කියලා දැම දාතර පස්සේ අපිට මේ ටෙක්ස්ට එක මේ ටයිප්කත්ක කලස් වෙනස් කන්නන මේ කලස් වෙනස් කරන්න ඕන්න අපි බලට මෙතන ඇපිරන්ස් කියන ටැබ් යට තියෙන ඔප්ෂන් පවචන් මේ පිල්ක තින මේකට ටික කහලා තින්නේ මේක වැහල තින්නේ නැත්තන් අප ටෙක්ස්ට පේන්න හැ මේ පිල්ගෙනට කලික් කන ෆිල් කියනගේ යන ෆිල් කියනකට කලික් කර බෑ ඒක සැන සුදුපාට කොටුට කලික් කන දැම්පුලමට කල පික්කගෙන් වෙන්න මේ වගේ මට කැමති කල එකක් ගන්න තිමන්දයක වෙන්න මේමයි කල එකක් දෙනවා හරි මට හිතන කළය මන්දනවා ඒ මෙත යට ස්ටෝක් කිය දෙනවා ස්ට්‍රෝක් මේ කලික් ද ඔබලන් මේ ටෙක්ස්ටවට ස්ට්‍රෝක එකට් කන්න ඉතින් මෙතන පවට ස්ට්‍රෝකය විට්ක අඩුවලි කරන්න මේ ඔන්න මෙච්චරිතර විට්ටක් දෙනවා දීල මෙතන ස්ට්‍රෝකේ කල එකත් වෙනස් කරපලන් කලින් වගේ දැක්කන ඕකේ කරන්න මෙ ෂඩෝ කිය තිනවා මේ ෂඩෝ කියන්නේ මේ ටෙක්ස්ටික ෂඩෝ එක හරි මේ ෂඩෝ කෙනෙකුට කලික් දම ඔල් බැඳ මෙන්න මේ වගේ ටෙක්ස්ටේට ෂඩ ඇඩන මවන්ද මෙතන ප්‍රෝග්‍රමටගේ ෆිට් කිය තියෙන ඒක සියක් විතර දීලා පොඩ අපේ ටෙක්ස්ට සුම් කරන්න සමන ෂඩ කලු පාට නෑ කලු පාට ඇති මමතින කලු පාට තෝරන දැ මෙන්න මේ වගේ අපි බලන් අපේ ෂඩක බලන්න මෙතන මේ පලවනි ප්ෂන මොකද දන්න වෙන්නේ පලවනි වෙන්නේ ඔප ඇසිටිය කොන්ට්‍රෝ කනක පසික අඩුවරි ගන්න පුලන් සාමන පසිටික 80ක් විතර තියාන්න ති මේ ඊලට තින මේ ඇංගල එක මේක පුල අපේ ෂඩුව එක ඇංගල වෙනස්කන්න ඔකට කොල්ට වැඩි කල බලොප්පෙන මේක ඇංගලයම් ගද කියලා තම මේ හරිමිත ඇංගල එක දාන්න යට මෙතන තව ඇති නම ඔප්ෂන ඒක මොද වෙන්නේ මේ ෂඩුව එක ඩිස්ටන්ස එක කොන්ට්‍රෝ කන එක තිමන් දැම් බෙන මේ වගේ ඩිස්ටන්ස එක දාගන්න තව යටින් අත්තිනවා මොකද වෙන්නේ ඒක අපේ ෂඩුව එක සයිසය කොන්ට්‍රෝ කරනවා හරි තව අත්තින මේක බ්ල එක අපේ ෂඩුව එක ඒකෙන් පුළන් අර ෂඩුව එක අයින එජ්ජව ශාප්නේ ඒක ස්මූත් කරන්න වෙන්න මේ විදිරම දැකන ෂඩුව එක ඒවගේ මෙතන සෝස් ටෙක්ස් කිය තියන මේ ඔප්ෂන් සට බර ෆෝන්ට වෙනස් කරපු නයි ස්කේල් හදනයි එතනයට තව ඔප්ෂන් සටතින මේ ලට බෝල්් කරන්න ටෙක්ස්ට එක ඉටලික් කරන්න පුළුවන් නේද ඔක්කම අකුර කැපිටල් දෙන්න පුළන් මේ ඔප්ෂනට කලික් කලා ඒ මෙතනින් පුළ අපිට ඔක්කම අකුර කැපිටල් හරි ද මේ කැපිටල් ටීද ඇතින ඒකුට කලික්කරම ඔක්කමුර කැපිටලන එකුට අයකලික එක ඩිසෙක්ටි කරන්න මෙතන පලවෙනකුර කැපිටල් ටියක ලොකොට තින අනිත කැපිට පොඩින මේකුට ලික් මොද වෙන්නේ ටෙක්ස්ට ඔක්කම කැපිටල් හැබයි පලවෙනියකුර මොද වෙන්නේ ලොකුව අනිතවට වැඩි එ මෙතන මේ ටුවහෙම් පුලන් අරපිට ඕටෝ ඔක්සියන් කියන්න ඕටෝ ඕනේ නෑ ඕටනේ ඕටනේ අද ඒ වගේ අකුරු පොඩිකල් තාන තැන්වලද මේක යස් කරන්න හරි මෙගත්තේම සබස්ක්‍රප් සුප ස්පිට් කියන්න මෙතන අකුර පොඩිකල උඩින් දානවන සබස්ක්‍රප් කන්නේ යටින් දානවන ඉතින් පොට පැදික මන්ද ටයිපිට උල්ල ගන්න
ටයිපින් ටූල අරගෙන ඔයගොල්ලෝ මට මේ එස්සකර එහෙම දාන්න කියලා එස්සකර සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලා මෙන්න මෙතන සුපර්ස්ක්‍රිප්ට් කියන එකට ක්ලික් කරොත් මෙන්න මේ වගේ එස්සකර පොඩි වෙනවා. සබ්ස්ක්‍රයිබ් කරොත් ඒක ඇටට යනවා. ආයෙත් මම ඩිසැක්ටිව් කරනවා. මට ඕන වෙන්න මේ විදිහට ආ සිලෙක්ෂන් ටූල එකෙන් සිලෙක්ට් කරන්න. ආයෙත් ඔන්න අපියරන්ස් එක ගැන කතා කරලා මෙතන ට්‍රාන්ස්ෆෝම් එක තියෙනවා. දැන් මෙතනින් පුළුවන් අපිට මේක ස්කේල් කරන්න, පොසිෂන් වෙනස් කරන්න. දැන් වැඩේ මේකයි. ටෙක්ස්ට් එක ඇදලා තියෙන්නේ. ටෙක්ස්ට් එක හරිය මැද්දට ගන්න ඕන මොකද කරන්නේ? බය වෙන්නේ දැන් නෑ. අපි දැන් ඇන්කර් පොයින්ට් සෙට් කරලා තියෙන හරියට පොසිෂන් එක රීසෙට් කරන්න. පොසිෂන් එක රීසෙට් කරපුවාම අපි මේ view port එකේ හරි මැද්දට මේ ටෙක්ස්ට් එක සෙට් වෙනවා. ඔයගොල්ලෝ පොඩ්ඩක් මේ මැද නෑ වගේ පේනවනම් ඒක අර ෆොන්ට් එකකින් වෙන සීන් එකක්. ඕගොල්ලෝ බලන්න මේ වගේ පොඩ්ඩක් මේක මෙහෙ කරලා හදාගන්න. ඊට මෙතන ස්කේල් එක පුළුවන් හදාගන්න. අපි පුළුවන් රොටේෂන් එක කන්ට්‍රෝල් කරන්න නේද? මෙතන තියෙන ස්කේල් විතර අර සෙට් කරලා තියෙන එක ඔපැසිටි හදන්න පුළුවන්. දැන් මෙතන මෙහෙම සීන් නැතිනවා. එහෙනම් ඇයි මෙතන උඩින් මෝෂන් වලට වෙන මෙහක් තියෙන්නේ? මේ මෙතන පොසිෂන් එකක් තියෙනවා. ඇයි ඒ? එහෙම බැලුවොත් මම දැන් මෙතන පොසිෂන් එක වැඩි කරලා මේ ටෙක්ස්ට් එක අයින්ට ගන්නම්කෝ. හරි. දැන් ඔන්න මේකේ භාගය පේන්නේ. ඒතකොට දැන් මට සම්පූර්ණ ඒකර පේන්න ගන්න ඕන නම් මට පුළුවන් මෙන්න මේ වගේ මෙතන අපේ ටෙක්ස්ට් එක යටතේ තියෙන ට්‍රාන්ස්ෆෝර්ම් ඔප්ෂන් එකෙන් ඒක ගන්න. හැබැයි මම දැන් උඩටම යනවා. මේකේ මෝෂන් යටතේ තියෙන ඔප්ෂන් එක පොසිෂන් එක තියෙන්නේ. මෝෂන් එක යටතේ තියෙන පොසිෂන් ඔප්ෂන් එක තියෙන්නේ. මේක මෙහෙට ගත්තොත් මොකද වෙන්නේ? ටෙක්ස්ට් එක එන්නේ නැහැ. ඒ මොකද කිව්වොත් මේක මූව් කරොත් මොකද වෙන්නේ? මේ ලේයර් එකට දාලා දේවල් තමයි මෙහෙට වෙන්නේ. දැන් මේ ලේයර් එක මෙහෙම ෆිට වෙලා තියෙනවා. හරි. මේක මෙහෙට ගවම මොකද වෙන්නේ? මේ ෆිට වෙලා තියෙන ලේයර් එක වෙන්නේ මේ වගේ මෙහෙට තල්ලු වෙනවා. ඒකයි මෙතෙන් කැලලක් පෙන්වන්නේ නැත්තේ. ඉතින් ටෙක්ස්ට් එක එහෙම එකකට අනිවාර්යයෙන්ම මෙතන යට තියෙන පොසිෂන් එක පාවිච්චි කරන්න අමතක කරන්න එපා. හරි. ඉතින් මට Premiere Pro වල ටෙක්ස්ට් එක ගැන කතා කරන්න තියෙනවා. ඔච්චරයි. මං හිතනවා Premiere Pro වල මොනවා හරි දෙයක් ඕගොල්ලෝ අලුතින් ඉගෙන නැති කියලා. අපේ channel subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම අපේ channel එක Premiere Pro basics playlist එක. ඉතින් අපි මේ playlist එක කතා කරනවා. Premiere Pro පටන් ගන්න කෙනෙක්ට ඕන වෙන හැම දෙයක් ගැනම ගිහලා බලන්න. playlist එක link එක තමයි description එකේ. අපි යන තවත් ටිකකින් හම්බෙමු. සුබ දවසක්.